තාම ඉන්ටර්න්ෂිප් එකක් හම්බුන්නේ නෑ. ඒ නිසා ගලක් කපලා හරි සල්ලි ටිකක් හොයාගන්න කියලා බැලුවේ. 18ට වැඩිනේ. තෝ ආවේ මගේ පෙරේත වට්ටිය හොරා කන්නද? පිස්සුද යකෝ, මම කට්ටඩියා. රතු පාට සාටකේ හින්දා හොරෙක් කියලා හිතුවේ. මට කන්න දෙනවනම් මට බොන්න දෙනවනම් මොන කෙංගෙඩියද තව ඕන කරන්නේ? තැන් තැන් වල රස්තියාදු කරන්නේ නැතුව ගියපු ගමන් වැඩේ ඉක්මනට කරලා දෙන ලංකාවේ ආයතනයක් කියන්නද? ප්‍රාදේශීය සභාව. වඩේ බදිනකොට අඩුවෙන් බදින්න එපා නංගි. අනේ පලයන් මාමා යන්න. මෙහෙම හිටියට ඒ කාලේ ගාල්ලෙත් වෙල් කැපුවා. ටිකක් හොදලා වනන්න හම්බ වුන්නේ නෑ බං. දැන් ඉතින් හොදපන්කෝ. කවුරුත් කතා කරන කන්ටේනර් තුල මොනවද තියෙන්නේ කියලාද ඔබ හිතන්නේ? ෂුවර් එකටම ගංජා තමයි. මම ඔයාට WhatsApp එකට මැසේජ් එකක් එවන්න කිව්වා නේද? ඇයි ඔයාට මැසේජ් එකක් එවන්න බැරි වෙන්නේ? තිස්ස කියලා මිනිහෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. මුවෙක් එහෙම මේ පැත්තේ තියෙන පොලිම් පන්සල් වලට තිබුණා නම් නේද? එහෙනම් පොලිමේ ඉන්නේ නැතුව කන්න තිබුණා. ඇයි පස්සේ ආපු දත රිදෙන්නේ? මගේ නම් පස්සේ දත් නෑ. මලේ මලේ ඇයි ඔයා මට මෙහෙම කරේ? මට මට සබාදහම මොනවදෝ කියනවා. මොනවත් නෙමෙයි. මිනිහෝ වහින්න කලින් රෙදි ටික ගෙට ගනින්. කලන්තර කයිප කාල රබ්බුක. දිහස බිල්බි. වැඩේ හරියන්නේ නෑ බං දුවමු දුවමු. බොරු මරසි දාන්න එපා. කියන්න තියෙන දේ ඩිරෙක්ට් කතා කරපන්. පණ දෙන්න යාළුවෝ හිටියට ඕන වෙලාවට ඇඟිල්ලක් දෙන්න. අකිලා හිරුනි. මේ නමේ මොකද්ද අමුත්තක් තියෙනවා. ඔය කොයි පාටියක් දැම්මත් අයියා පරක්කුයි. ඒකට කමක් නෑ. අඩුවෙන් බත තියන්න එපා. තවත් නම් මට බෑ අනේ. හා හා අල්ලන් ගන්නවද නම්? අද ඔයා ගොඩක් ලස්සනයි. මම ඔයාට ගොඩක් ආදරේ. මට බොරුවක් කරන්න එපා. මේ තමයි මහනුවර නගරය. දැනුක් කොල්ලෙක් අපිට හිනා වෙලා ඊයේ YouTube එකට වීඩියෝ එකක් දාලා තිබ්බා. අපි හෝගාල පොකුණ දැකලා නැතිලු. අපේ නුවර වැව හෝගාල පොකුණට වඩා ලොකුයි. ඔන්න දෙනවනම් මොන කෙංගෙඩියද තව ඕන කරන්නේ? තැන් තැන් වල රස්තියාදු කරන්නේ නැතුව ගියපු ගමන් වැඩේ ඉක්මනට කරලා දෙන ලංකාවේ ආයතනයක් කියන්නද? ප්‍රාදේශීය සභාව. වඩේ බදිනකොට අඩුවෙන් බදින්න එපා නංගි. අනේ පලයන් මාමා යන්න. මෙහෙම හිටියට ඒ කාලේ ගාල්ලෙත් වෙල් කැපුවා. ටිකක් හොදලා වනන්න හම්බ වුන්නේ නෑ බං. දැන් ඉතින් හොදපන්කෝ. කවුරුත් කතා කරන කන්ටේනර් තුල මොනවද තියෙන්නේ කියලාද ඔබ හිතන්නේ? ෂුවර් එකටම ගංජා තමයි. මම ඔයාට WhatsApp එකට මැසේජ් එකක් එවන්න කිව්වා නේද? ඇයි ඔයාට මැසේජ් එකක් එවන්න බැරි වෙන්නේ? තිස්ස කියලා මිනිහෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. මුවෙක් එහෙම මේ පැත්තේ තියෙන පොලිම් පන්සල් වලට තිබුණා නම් නේද? එහෙනම් පොලිමේ ඉන්නේ නැතුව කන්න තිබුණා. ඇයි පස්සේ ආපු දත රිදෙන්නේ? මගේ නම් පස්සේ දත් නෑ. මලේ මලේ ඇයි ඔයා මට මෙහෙම කරේ? මට මට සබාදහම මොනවදෝ කියනවා. මොනවත් නෙමෙයි. මිනිහෝ වහින්න කලින් රෙදි ටික ගෙට ගනින්. කලන්තර කයිප කාල රබ්බුක. දිහස බිල්බි. වැඩේ හරියන්නේ නෑ බං දුවමු දුවමු. බොරු මරසි දාන්න එපා. කියන්න තියෙන දේ ඩිරෙක්ට් කතා කරපන්. පණ දෙන්න යාළුවෝ හිටියට ඕන වෙලාවට ඇඟිල්ලක් දෙන්න. අකිලා හිරුනි. මේ නමේ මොකද්ද අමුත්තක් තියෙනවා. ඔය කොයි පාටියක් දැම්මත් අයියා පරක්කුයි. ඒකට කමක් නෑ. අඩුවෙන් බත තියන්න එපා. තවත් නම් මට බෑ අනේ. හා හා අල්ලන් ගන්නවද නම්? අද ඔයා ගොඩක් ලස්සනයි. මම ඔයාට ගොඩක් ආදරේ. මට බොරුවක් කරන්න එපා. මේ තමයි මහනුවර නගරය. දැනුක් කොල්ලෙක් අපිට හිනා වෙලා ඊයේ YouTube එකට වීඩියෝ එකක් දාලා තිබ්බා. අපි හෝගාල පොකුණ දැකලා නැතිලු. අපේ නුවර වැව හෝගාල පොකුණට වඩා ලොකුයි..